Hello guys, මං හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා. එහෙනම් අද සෙට් වෙමු. මගේ අලුත් වීඩියෝ, අලුත් නෙමෙයි මේ දාන කීවෙනි දෝ වීඩියෝ එක. එහෙනම් සෙට් වෙමු වීඩියෝ එක. Limitless, yeah. ඊළඟට ඉන්නේ මනමාලයක් ළමයි අඬනවා. කොහොමත් මනමාලයෙක් වෙලා යන දවසට අඬනවා. මොකද පවුලේ අය දාලා යන්න දුකයිනේ. දුකින් යන කීයා බය වෙයි. ලංකාවේ නෙමෙයි ඉන්දියාවේ. ඇයි හිනා වෙන්නේ? චුට්ටි සතුටකුත් තියෙනවා වගේ. හිනා වෙවි යන්නකෝ. මනමාලයාට තියෙනවා, පවුලේ කට්ටියට තියෙනවා, මොන වුණත් සතුටින් යනවා. සිඟිති පාතාලයක ඉන්නේ. අඩෝ. අර පොඩි අය කනට ගැහුවේ ඇයි? කොහොම ඇවිල්ලා? මේ මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. Nice. අම්මට සිරි පොරේ ගර්ල්ෆ්‍රෙන්ඩ් නේ හා? මම මෙයාගේ මල්ලි. Huh? හරිනේ. අල්ලගෙන යනවා, කන අල්ලගෙන යනවා කුටි කාලා. මල්ලි බං. කතා කරන සත්තු ආතල්ම 10 අපිට ඉන්නේ. කවුද කියලා බලමු. ඊළඟ එක. අම්මට දුකක් දැනුණා. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින් බං. අනේ නිකන් පලයන්. අඩෝ යන්න. කඩ පැලෙන්න දෙන්න පොඩ. බල්ලා. ලොකු දෙයක් කියලා හිතුවේ නෑ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. මම මේ කොණ්ඩේ දුම් චීනෙක් නෙවෙයි. ඊළඟ එක. අට තෝ දකිද්දි මැරෙනවා පේන්නේ නෑ යකෝ. ආ ඔව් මතකයි මට. නෑනේ මූ නෑ ටෝක් විතරයි නේ කරේ. ගහන්න එන්නේ. ඌ කමාර බඩු. ඒ ගහන්න එන්නේ. ඒ ගහනවනේ. ගහන්න එපා. අම්මට සිරි. හෙල්ලෙන්න එපා මූ කෙලි. කෙලි. ආ පැටියෝ. මං කෑ ගහනවා. මාව යවන්න එපා මං කෑ ගහනවා. මං කෑ ගහනවා. කෑ ගහනවා. එක ගමනක් දෙකක්. දිගින් දිගටම එන්න එපා. දිගින් දිගටම දීපන්. එන්න එපා. හරියට හරි. දැන් මధుරේ. තෝ ආවේ මගේ ලොක්කව කන්නද? මං තෝව මරාගෙන කනවා යකෝ. සිංගෝ මధుර. හැලෝ මගේ ලස්සන යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? හෙල්ලෙන්න එපා මූ කෙලි. අනේ මල්ලි පස්සට ගන්න මල්ලි. පස්සට ගන්න. ඉක්මනට ගන්න පස්සට. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනි. Honey, say hi. ඈ? ඒ බල්ලා බල්ලේ මේ අර පූසු ජාතියනේ. මේ කට මාරු වෙලා. ඉෆෙක්ට් එකක් වෙනවා නේ නැත්තම් එහෙම වෙන්නේ කියන්නේ. නෑ ඉෆෙක්ට් එකක්. He loves being on camera. We just ඈ? had his lips chopped off last week, and look at them, so juicy, right? ඒක විතර නෙමෙයි මාත් ඒක මොකක් හරි වුණා. দেখতে পারি কি ব্লেডের এন্ট্রিটা জাস্ট দেখেন যে তার কনফিডেন্সটা দেখেন সামনে হ্যাঁ, আছে এটা না ব্লেডের আক্রমণ। යකෝ මේවා හදන්නේ කවුද බං? පොලිස් මාමා කෙනෙක් ඉන්නවා. අඩෝ. මේ වගේ ඒවා ලංකාවේ කරන්න එපා. කරන්න එපා. හරිද? මොනවද බලන්නේ? නෑ මං දන්නවා ඔය වීඩියෝ බලන ඔයාලා හරි හොඳයි. ඔයාලා එහෙම බලන්නේ නෑ. නෑ. බැලුවද? හරි අපි යන් ඊළඟ එකට. ඈ? ගෑනු නැද්ද? පොඩි ආ? බල්ලා විතර නෙමෙයි බං මාත් බය වුණා. ඒ ඒකට කමක් නෑ. එච්චර බය වෙන්න එපා කොල්ලෝ. මොනවාද මනුස්සයන්නේ? හිනා වෙන්න හොඳ නෑ. හරි මේ. Bitch, what the මොනවද බං ඒ ගෑනු කෙනාගේ එල්ලුනේ හැටි? වොෂ්රූම් එකක් තියෙනවා. දනාගේ සහෝදරයෙක්ද දන්නේ නෑ. බලමු අපි මොකද්ද තියෙන්නේ කියලා.. යකෝ. ඕකෙන් ඒ දේ එහෙම කටින් වතුර එනවා ෂුවර් කටින් එනවා. අවුලක් නෑ බඩත් එක්ක හෝදගෙන යන්න පුළුවන්. කොල්ලෙක් කෙල්ලෙක් රණ්ඩු වුණා. පව් කොල්ලව තල්ලු කරා. කොල්ලන්ට ඔහොම කරන්න එපා කියන්නේ පව්. ඈ. උඩ කිස් එකක් දුන්නා. Huh? Rupali ගමන් පව්නේ. ඇයි ගැහුවේ? යකෝ කෙල්ලොන්ට තරහ ගියාම පිටේ වටේ ඉන්න උනුත් පලි බං හරිද? කෙල්ලොන් කෙල්ලොන් මට කියන්න තියෙන්නේ තමන්ගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් තමන් මේ මොකද? තමන් තේරුම් ගන්න ඕනේ. තරහා ගියපු ගමන් වටේ ඉන්න උනුත් පලි කියලා හරිද? ඊට පස්සේ වටේම ඉන්න උන් ගුටි කන්න වෙන්නේ ඔයාට. හරි. හලෝ. දුතානාගේ නංගිද? ඒ වගේ වැඩද කරන්න දැන් නෑ යන්නේ. ඊ චුට්ටක් විතර. හලෝ. ඒ මොකද ඒ කරේ? ඩාන්ස් එකක් වගේ. හරි බලමු. මගේ හපුටු සුදා හපුටු සුදා සුදු ගැටියා ප්‍රේමේ අනේ මේ විලසි රාණි මගේ හපුටු සුදා. ඉතින් ටිකක් නටලා මෙව්වනේ. මගේ හපුටු සුදා. හරි. හරි. හපුටු සුදා බලලා ඉවරයි. නිකන් මම ලණුවක් දාගත්ත සීයා කෙනෙක්. සීයාගේ වැඩ බලන්න. මොකක් හරි වැඩක් පෙන්නනවා ඇති. ලණුව දාගෙන එල්ල ඉඳ මොනවා කරයිද දන්නේ බලමු. පැදදක් ටිකක් නෑ. හහහා. මගේ පොඩි අවුලක් තියෙනවා දැන්. ගණන් ගන්න එපා. ගැහුවා ගැහුවා රිදුනද? අඩෝ. මං දන්නේ නෑ මට කියන්න තේරෙන්නේ. ඒක වැදුන සුපිරියටම. හරි ඊට පස්සේ මොකද්ද? වොෂ්රූම් එකේ ඉන්නේ මොනවා වෙයිද දන්නේ නෑ. ඈ? වෙඩි තියාගන්න දන්නේ. අඩෝ අඩෝ උගේ මූණ. මොනවා නැති නා වෙන්න හොඳ නෑ. හරි. අඩෝ. නෝ පව් හිර වෙලා මැරෙන්නේ. මොනවද කියලා අහන්න එපා. හිර වෙලා මැරෙන්නේ. හරි. ඊළඟ එක බලමු. මේ මේක නම් පරණ වීඩියෝ එකක් වෙන්න ඕනේ. අපි බලමු මොකක්ද කියලා. මම නෑ මට වෙලාවට මතකයි වගේ. අඩේ මොනවද කට වුණේ? සිගරට් හරි බීඩි හරි. නිමෙනවලු. හරියට අල්ලන්න. හෝ ගයා. හායි. හායි. ඈ? බීඩි පොවන්න යන්නේ. ඊයා. බීඩි බොන්න යන්නේ. බොන්න ඉතින්. අපේ පපුව මොකද බං පෙත් ඇල්ල කුඩු වෙන්නේ. බොන්න බොන්න. ඔහොම කියලා බත් ගානේ මේ ගල්ලා නම් ඉන්න එපා. මේ ආධාර එකතු කරන්න. අපිට දෙන්න සල්ලි නෑ. ඔයාලා බොන්නේ සල්ලි තියෙනවනම් ඔයාලට ආධාර එකතු කරගන්න ඕනෙත් නෑ. හරි හරි අපි බලමු. මොනවා නේද? කියුට් නේද? හෝ ගයා. හුළඟ සද්ද ඇහෙනවා. කොහොමද මං බීඩි පත්තු කරන්නේ ලයිටර් නැද්ද? දෙන්නත් එක්ක කරන වැඩ සුදු නෝනා. හරි මගේ. හරි මගේ.. මේව ලංකාවට සම්පත්. හරි. මං දන්නේ නෑ මේ දෙන්න තාම ඉන්නවද කියලා. වුණා නැතත් මට සතුටුයි. හරි පිරිසට. බීඩි බොන්න යන්නේ. හරි. මම ඉන්දියාවේ ගිනි පිපෙනවනේ. අර ඌ ඇඟ පිච්චෙන්නේ නැති. අඩෝ. මෝදි වරෙන් වැඩක් පෙන්නන්න වෙන්න උන් ගිනි තියාගන්නවා. කතා කරපන් ඉක්මනට මෝදි වරේ වැඩක් පෙන්නන්න මේ උඹලගේ රටේ අපේ අල්ලපු රටේ සහෝදරයෝ. මොන නෑ තාතෙල්ල. මෝදි දකින්න ඕනේ මගේ වීඩියෝ එක කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉවර වෙනකම් බලන්න කියලා තියෙනවා. බලමු මොකක්ද කියලා වීඩියෝ එක. How can I say I love you in your original language? How can I say that? Can you teach me? How can I say? කොහොමද කියන්නේ? මගේ ලැන්ග්වේජ් එකෙන් I love you කියලා. බංග්ලාදේශෙන් නෝනේ. අපි තුමාගේ ভালোবাসি. මම දන්නවා ඕක චුට්ටක්. හරි අපි බලමු ඉතුරු ටික. How can I say I love you? Listen. How can I listen? Are you crazy? Are you crazy, man? I listen. Go ahead, go ahead. The අහකනේ mic for මිනිහෝ. you. How can I say? Go ahead, go ahead. The mic for you, bro. Just How one can I minute. say? Cool, How can I cool, say? cool. Cool cool. Keep quiet, please. Okay. Listen to me. Okay, I listen. I Ami, listen. Go Ami, ahead, go ahead. The mic for you, bro. Relax. කෙල්ලොන්ට තරහා ගියපම අතට එන බඩු තමයි ඔය. Bro, relax. කනන්න එපා. ඕකේ කියන්න. Bro, relax. I ask you just one question. How can I say I love you in your original language? Can you teach me? Go I ahead, will go ahead. teach you. The mic for you. I will teach you, no problem. Listen to me first. රන් මල් කොඩි දුවක් වගේ නංගි වගේ රන් මල්ද රන් මල්ද රන් වන්ද මන් දන්නේ නෑ රන් මල් කොඩි දුවක් වගේ නංගි වගේ. කොහොම කොන්නේ පොඩක් ඔව් ගණන් ගන්න එපා. Listen to me first කියනවා. Quiet, please. Okay, I listen to you. Ami. Go ahead, go ahead. The mic for you, bro. තුනානි මාතර මේ දවල් පොරටක් තියෙනවා. Bro, I listen to you. Relax, please. Please relax. I listen to you. මූ රැවුලට ගිනි තියාගන්න හදන්නේ. Okay. I love you Go ahead, means go ahead. The mic for you, bro. I listen to you. Believe me. I listen to you. I love Do you you hear me? means Do you hear me? Ami. Can you teach me? කොණ්ඩෙත් 20ක් වගේ Can you වුණා. teach me? Can you teach me some? I teach you now. Listen fast, listen fast. Without listen, I will teach you. Okay, I listen to you. Relax, bro. Okay, go ahead. The mic for you. Only listen. Okay. I Go ahead. The mic for you. আরে সুধীর ভাই। මල වනින කෙල්ලක් ඈ 20ක් වගේ අන්තිමට. Hang on. Funny go. Bro, relax, relax. तुम्हारा පොඩක් තියෙනවා. हाँ relax. Relax, bro. Bro, Relax. Relax. Now, okay, tell me what. I relax my head. I relax my head. I relax my head. I can't control myself. I can't control myself. කෙල්ලෝ අවුස්ස ගන්න එපා වන්. ලයිව් වල කෙල්ලෝ අවුස්ස ගන්න එපා. උඩ තියෙන අන්තිමේට මේ මරු ඈ ඒක මරු ආතල් එක. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක ජොයින් වුණාට thank you ඔයාලා හැමෝටම. ඊළඟ වීඩියෝ එකට ටක් ගාලා ළඟදිම ගේනවා. මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. මගේ ළමයිනේ I love you. Bye. එහෙනම් ගිහින් එන්නම්..